දරුවෝ රැකුණා අහිංසක දරුවෝ. ඔබ මෑණියන් වහන්සේට රත්තරන් අම්මේ දුක් ගැනවිලි දුක් ගිනි කියන්නේ ඔබ මෑණියන් වහන්සේ කෙරෙහි තිබෙන්නාක් වූ රත්තරන් අම්මේ අචල විශ්වාසය අපරිමිත භක්තියෙන් ඔබ මෑණියන් වහන්සේ පිහිට වෙනවා හැඟෙන්නාක් වූ අචල විශ්වාසය නිසාවෙන්. එබැවින් රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේට අහිංසක දරුවෝ කුසට ආහාර නැතුව බීමට වතුර පොදක් නැතුව ඔබ මෑණියන් වහන්සේ ඉදිරියට වී දුක් ගැනවිලි කියනවා. දුක් ගිනි කියනවා ඔබ මෑණියන් වහන්සේ පිහිට වෙනවා සත්තයි. ඔබ මෑණියන් වහන්සේ ඉවත දැම්මොත් මගේ රත්තරන් අම්මේ මේ දරුවෝ අල්ලගන්න කෙනෙක් නෑ. එබැවින් ඔබ මෑණියන් වහන්සේ ඉන්නා හිටිනා තැනක ඉඳ රත්තරන් අම්මේ දරුවන් ඈත් ඉවත් කරන්න එපා, ඈත් කරන්න එපා රත්තරන් අම්මේ දරුවෝ. ඔබ මෑණියන් වහන්සේ කෙරෙහි රත්තරන් අම්මේ විශ්වාසයෙන් අඬා වැළපෙනවා රත්තරන් අම්මේ දරුවෝ. දුක් තැවුල් ඔබ මෑණියන් වහන්සේට පවසන්නේ අම්මේ ඔබ මෑණියන් වහන්සේ ලෝක ධාතුවේ උත්තම අම්මා නිසාවෙන්. එබැවින් ඔබ මෑණියන් වහන්සේට කියනවා රත්තරන් අම්මේ තම පියාගෙන් දරුවා වෙන් කළායි කියන්නාක් වූ ඇබෑණිය වෙන් කළායි කියන්නාක් වූ මේ කියන්නාක් වූ රුදුරු දුර්ජන නැන්දනියට නැන්දම්මට මේ හයශයයි නම් කරන්නාක් වූ රුදුරු දුර්ජන ගැහැණියට අම්මේ මේ ලෝක ධාතුවේ වසන්ට දෙන්න එපා. මේකේ දෑත් දෙකකුල් කඩවා දෙන්න ඕන, කොන්ද බිඳවා දෙන්න ඕන, හසුරවන්නාක් වූ රෝගාබාධ වතුරු වසංගත පවා දෙන්න ඕන අම්මේ. තවද රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ මේ දරු ප්‍රාණ පංචස්කන්ධ ඉවත නොදමල රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ මේ මිත්තණියගේ දරු දුක ඔබ මෑණියන් වහන්සේට පේන්න ඕන. තම පියාගේ උණුසුම ලබාගත නොහැකි දරුවෙක් රත්තරන් අම්මේ ඉවත් වෙලා රත්තරන් අම්මේ තම මිත්තණියෙන් එන්නේ ඉවත් වෙලා රත්තරන් අම්මේ මේ දුක් විඳිනවා කියන එවන් වූ උත්තම වූ සත්‍ය වූ කාරණාවක් නිසාවෙන් රත්තරන් අම්මේ මේ කියන්නා වූ රුදුරු දුර්ජන නැන්දනියට දේව දරුවන් දියන් අම්මේ දේවට දහංජිමනවා ආත්මා පෙර කැවුතු බව සිතාරා ගොස් අමුලේ ධාතු කැප ගන්නවා කියන්නා වූ රුදුරු යක්ෂණියට බාර කැපකම් කැපකම් බාරකම් දිවස්ලන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ ලෝක ධාතුවේ උත්තම අම්මා නිසාවෙන් ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ මේ ස්ථාන මාලාවේ දෙනවා කියන්නාක් වූ බුදවාලක්කන් දෙන්නාක් වූ දෙවලක් නිසාවෙන් අද දිනත් එරේ කියනවා ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ කළු සැවලක ගෙල සිඳවා ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ දානය පූජා කරනවා සත්තයි සත්තයි. ඔබ මෑණියන් වහන්සේට රත්තරන් අම්මේ පිත්තලෙන් පිරිම නිමවා ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ තබනවා සත්තයි. පළතුරු නවයක් කැවිලි නවයක් ඇති පූජාවක් ඇතුව අංග සම්පූර්ණයෙන් ඔබ මෑණියන් වහන්සේට කොහොම මල් මාලය, වඩ මල් මාලය, වද මල් මාලය, පැඟිරි මාලය, මිරිස් අමුණා, රත් මල් අමුණා ඔබ මෑණියන් වහන්සේ සරසනවා සත්තයි. ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ සයිවර භෝජන ඇතුව රත්තරන් අම්මේ කුළුණු තබා ඔබ මෑණියන් වහන්සේට බාරහාර නිදහස් කරනවා සත්තයි. මේකට මුදුරු දේව දනුවන්.